ඔන්න අපේ යාළුවෙක් අහලා තිනවා ADCB account එක කොහොමද ක්ලෝස් කරන්න කියලා. මම ඔයගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් ස්ක්‍රීන්ෂොට්ස් එක්ක දාන්නම්. මෙන්න මේ ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න ඔයගොල්ලන්ට පුළුවන් තනියම ඔයගොල්ලන්ගේ ADCB account එක එහෙනම් ක්ලෝස් කරන්න. හරි. ඔයා මුලින්ම මෙන්න ඔයාගේ account එකට ගියාම මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් පේනවා. මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට මෙන්න මේම ඔයාගේ account number එකයි ඒකට අදාළව ඔයාගේ බැලන්ස් එකයි පෙන්නනවා. බැලන්ස් එක මයිනස් තියෙන්න බෑ. ඩිරාම් දෙක තුනක් හරි වැඩියෙන් තියෙන්න ඕනේ. ඒ සේවිංස් account හරි කරන්ට් account හරි ඔයගොල්ලන්ට පෙන්නන ඒ account එක එතන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මෙහෙම ඔප්ෂන්ස් වගයක් එයි. එතන මේ ඩ්‍රොප් ඩවුන් හතරක් පෙන්නනවා. ඒකෙත් හතරවෙනියට තියෙන සර්විස් රික්වෙස්ට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම ඔප්ෂන්ස් වගයක් ඔයාට පල්ලෙහාට පෙන්නයි. ඒකේ තියෙනවා ඔයාට රික්වෙස්ට් ඇකවුන්ට් ක්ලෝස් කියලා. මේක ක්ලික් කරාට පස්සේ රීසන් එක සිලෙක්ට් කරන්න ඇයි ඇකවුන්ට් එක ක්ලෝස් කරන්න කියලා. බැංක් චාර්ජස් or rates කියන එක ක්ලික් කරලා පල්ලෙහා ඔයගොල්ලන්ට පේනවා ටික් එකක් දාන්න I have read and agreed to the information available කියලා. ඒක ටික් කරලා රික්වෙස්ට් එක සබ්මිට් කරන්න. එතකොට ඔයාට SMS එකකුයි email එකකුයි එනවා ඔයාගේ රික්වෙස්ට් එකට අදාළව. හදිස්සියවත් ඒක ෆේල් කියලා ආවොත් එහෙම ආයෙත් මේ විදිහටම ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න. ඔයාට අනිවාර්යයෙන්ම ඇප් එකෙන් ඇකවුන්ට් එක ක්ලෝස් කරගන්න පුළුවන්. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්.